උණුසුම් පුවත් එසනින් ගෙනෙන ලංකා නිවුස් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. පුතා විසින් පියාගේ හිසට පොල්ලකින් පහර දී ඝාතනය කළ සිද්ධියක් මුතුර් පාලතඩිය උචේන තෝපූර් ප්‍රදේශයෙන් වාර්තා වෙනවා. මියගිය පුද්ගලයා 59 හැවිරිදී අයකී. වයස අවුරුදු 30ක් වූ සැකකරු අත්අඩංගුවට ගෙන ඇති අතර මුතුර් පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනු ලබනවා. මෙවැනි ගොසිප් විහිළුවට දැනගැනීමට දැන්මම අපිව subscribe කරන්න.